ඔයාගේ යාළුවන්ගේ උපන්දිනවලට විශ් කරනකොට ඔයත් නිතරම කියන්නේ හැපි බර්ත්ඩේ කියලාද? හැපි බර්ත්ඩේ වෙනුවට අපිට මෙන්න මේවත් භාවිත කරන්න පුළුවන්. ඒ තමයි many happy returns of the day. many happy returns of the day. ඒ කියන්නේ ඉදිරියට තවත් මේ වගේ බර්ත්ඩේස් ලැබෙන්න කියලා තමයි කියන්නේ. May you have a long life. තව දීර්ඝ කාලයක් ජීවත් වෙන්න ලැබෙන්න කියන එක තමයි ඒකෙන් අදහස් කරන්නේ. ඔන්න හොඳට මතක තියාගන්න many happy returns of the day. ඒ වගේම ඔයාලට කියන්න පුළුවන් මෙන්න මෙහෙමත්. happy 21st. යාළුවාගේ 21 වෙනි උපන්දිනේ නම් happy 21st. එහෙම simply කියන්න පුළුවන්. හැබැයි හොඳට මතක තියාගන්න හරියට වයස දැනගෙන ඒක කියන්න. බැරි වෙලාවත් යාළුවාගේ වයස අවුරුදු 18යි නම් ඔයා කිව්වොත් එහෙම happy 21st කියලා යාළුවා තරහ වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට කියන්න පුළුවන් happy 21st birthday. happy 21st birthday. ඒ විදිහට කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් යාළුවාගේ වයස අවුරුදු 37යි කියමු අපි. එතකොට ඔයාට කියන්න පුළුවන් කොහොමද? happy 37th birthday. happy 37th birthday. ඔන්න ඔය විදිහට කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට මෙන්න මෙහෙම දිගට කියන්නත් පුළුවන්. I wish you the best on your special day. I wish you the best on your special day. ටිකක් දිගට ඒ විදිහට කියන්නත් පුළුවන්. simply කියන්නත් පුළුවන් happy 21st, happy 22nd, happy 35th. ඔය විදිහට කියන්නත් පුළුවන්. මතක තියාගන්න happy birthday කියනවා වෙනුවට ඔයාට මෙන්න මේ දේවල් යාළුවාගේ birthday එකට wish කරනකොට use කරන්න පුළුවන්.